අපේ රෙසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසවත් ඩෙසර්ට් එකක්. මේක ඇවිල්ලා කෝපි පුඩිමක්. මේ කෝපි පුඩිම එක ගෙදර ඉතා ඉක්මනින් හරිම පාසුවෙන් අපිට හදා ගන්න පුළුවන්. එන්න බලමු කොහොමද ඒක හදන්නේ කියලා. මම මේ සඳහා එලකිරි මිලිලීටර් 500ක් අරගෙන තියෙනවා. මිලිලීටර් 500ක් කියන්නේ මේ කෝප්පෙන් දෙකක්. ඒකම මම මේ සැඳි 4ක් සීනි මම දුඹුරු පාට සීනි එකතු කරගන්නවා. ඔබට සුදු පාට සීනි උනත් එකතු කරගන්න පුළුවන්. අපි සීනි කිරියකට එකතු කරලා මේ වගේ හොඳට සීනි ටික දිය කරගමු. එලකිරි නැතිනම් ඔබට පිටි කිරි වලින් උනත් මේක හදා ගන්න පුළුවන්. මම මේ සැන්දක් කෝපි අරගෙන තියෙනවා. මේ සඳහා ගන්න ඕනේ ඉන්ස්ටන්ට් කෝපි. ඒ කියන්නේ නෙස්කැෆේ වගේ දෙයක්. මම මේ සැන්දක් කෝපි අරගෙන ඒකට මේ සැන්දි දෙකක් ඇල් වතුර එකතු කරලා මේ වගේ හොඳට මිශ්‍ර කරගන්නවා. මේකම බඩයිරිඟු පිටි මම එකතු කරගන්නවා. සහෝදරයෙක් කාලා තිබුණා බඩයිරිඟු පිටි එකේ බොක්ස් එක පෙන්වන්න කියලා. මේ තියෙන්නේ මේකට තමයි cornflour කියලා කියන්නේ. මම cornflour මේ සැඳි 4ක් අරගෙන තියෙනවා. ඒකට මේ සැඳි 4ක් වතුර එකතු කරලා මේ වගේ හොඳට මිශ්‍ර කරගන්නවා. ඇල් වතුරෙන් මම මිශ්‍ර කරගන්නේ. මේ වගේ කැටි නැති වෙන විදිහට අපි හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. මේ පුඩිම දාගන්න මම මේ වගේ භාජන 4කට චුට්ටක් ගී චුට්ටක් තවරලා තියෙනවා. එතකොට අපිට භාජනයෙන් ඉතාලියෙන් පුඩිම වෙන් කරගන්න පුළුවන්. දැන් මම කිරි එක හොඳට රත් කරගන්නවා. මේ කිරි එක විනාඩි 3-4ක් විතර හොඳට අපි රත් කරගන්න ඕනේ. දැන් මම කිරි එක හොඳට ඉතුරුවට පස්සේ මිශ්‍ර කරලා තියාගත්තට කෝපි එක එකතු කරගන්නවා. කෝපි එකත් එකතු කරලා අපි හොඳට මේ කිරි එක මිශ්‍ර කරගන්න ඕනේ. ඔබට පුළුවන් කිරි පිටි භාවිතා කරලා මේක හදා ගන්න. කිරි පිටි මේ සැඳි 4කට වතුර මිලිලීටර් 500ක් එකතු කරලා උණු වතුර එකතු කරලා මිශ්‍ර කරලා කිරි එක හදාගෙන ඊට පස්සේ මේ ක්‍රමයට පුඩිම හදා ගන්න. දැන් කෝපි එක දාලා ඉතුරුවට පස්සේ මම මිශ්‍ර කරලා තියාගත්ත බඩයිරිඟු පිටි cornflour මිශ්‍රණය එකතු කරගන්නවා. cornflour මිශ්‍රණය එකතු කරගන්නකොට අපි ලිප හොඳටම අඩු කරලා තියාගන්න ඕනේ. අපි cornflour එක එකතු කරගන්න ගමන්ම හොඳට මිශ්‍ර කරන්න ඕනේ. ඒකවත් cornflour එකතු කරපු ගමන්ම cornflour එක උක්කු ගතියක් එනවා ටක් ගාලා මේ කිරි එක. ඒ නිසා ගින්දරත් හොඳට අඩු කරලා cornflour එක එකතු කරන ගමන් හොඳට මේ වගේ මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මම cornflour එක එකතු කරලා විනාඩියක් විතර හොඳටම ගින්දර අඩු කරලා මේ වගේ හොඳට මිශ්‍ර කරගන්නවා. බලන්න කෝපි පුඩිම දැන් කැටි ගැහෙන්නේ නැතුව හොඳට ලෑස්ති වෙලා තියෙන්නේ. අපි දැන් මේක අපි ලෑස්ති කරලා තියාගත්ත වීදුරු බෝල් එකට දාගමු. මේකේ මම බටර් තවරගත්තේ. බටර් ගී ඕනම දෙයක් ඔබට තවර ගන්න පුළුවන්. එතකොට අපිට මේ ග්ලාස් එකෙන් ඉතා පාසුවෙන් අපේ මේ පුඩිම වෙන් කරලා ගන්න පුළුවන් අපිට. මේ වගේ මම පුඩින් රෙසිපි හදලා තියෙනවා. රුලන් පුඩින්, බිත්තර පුඩින්, ඒ ඔක්කොම කැරමල් පුඩින් බිත්තර වලින් හදලා තියෙන්නේ. ඔබට පුළුවන් මගේ channel එකට ගිහලා ඒ වීඩියෝත් බලන්න. මේක නිවුනට පස්සේ මම සීතකරණයේ පැය 2ක් විතර තියලා ගන්නවා. ඔබ සීතකරණයේ තියලා කන්න අකමැති නම් එළියින් උනත් පැය 3-4ක් තිබ්බම අපේ පුඩින් එක හොඳට සෙට් වෙනවා. මේ බලන්න මේ වගේ අතින් අපි පුඩිම ග්ලාස් එකෙන් වෙන් කරනකොට හොඳට වෙන් වෙලා එනවා. බලන්න අපි බටර් තවරපු නිසා ඉතා පාසුවෙන් අපිට පුඩිම ග්ලාස් එකෙන් වෙන් කරලා ගන්න පුළුවන් වුණා. දැන් මම මේ වගේ කජු කෑලි ටිකක් මේ පුඩිම උඩින් තියෙනවා. එතකොට ලස්සනයි. දැන් බලන්න රසවත් පුඩිම අපි විනාඩි 5ක් වගේ කාලයකින් ඉතා ඉක්මනින් හදාගත්තා. ඔබටත් පුළුවන් මේ වගේ හදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.